ay bond pote zelu dana dama abi patang gamu banda awasane te mokadde kare kiyala awasane te karapu eka Hawin dong kada wasana yang tapi kere. Sir Raja Wisin Seva ke anta sa pura si anta Seva sa penakare liwa. Seva ekan G to C government to employee to government to citizen ne dek kara. Oh sir. Hari. Ada ina ngapi katakan na bute Raja Wisin kohomade wenat Raja gede Seva sepe ima sida karan kela. Etekam mampute aram be di ma matak karan na ada di mana perasa makti na ratri atau kalau kurang panitia hambein nanti ini aniwarin ciri dina mana di mana perasa kita sahabagi warna ada nuat keran hari itu putih dengan api metek kal kata kere kam paling ini pada nih hari itu paling ini pada nih memang ayah kita nampu teh deng walan deh, mae ikamah pantiya deng ngapi adat tiye nawa. Hari deh, ikena senasura ada mae bela awat tiye nawa. Ida passe irida dola hat tiye nawa ikak. Ida passe ayah tiye nawa brahaspati inda tunat. Brahaspati inda ho senasura ada ho irida mae dawas tuneng ikakato ada inda pulua. Tunatama awat gatuluak nae. Oya pot tunak tiya gando, namanya mae kaya Gimana bata awak kira dia na? Eka koy agen teori potet. Siddha anta pantiye. Anik potet pute punariksha na revision class segitu. Anik teke pute prasna kata kerana gitu. Hari deh. Itu pute. Man cuta me arambe matakal lingna. Dan wad paran dia na ni nama ya. Mang ek metena pahedili kerana otoda mang string checking pahedili kerana. Kala te paran nama ya dia na. Hari deh, meti ini lagi bela poter. Mei poter neta message jadah nama mei ke PDF ke dah na. Dan pada nama yang tiennya ni, hari deh, dan mulai sih te panti aku lamai dah nama, api pandar panti menne mei palaweni pada mei berkerah. Hari deh, wajar mata kedua benama saman trenda dalar sanksi apa aja dikira seminar kagak kara. Itu pada ATN putih mem tunggu ni pada, mem meyak tiwara kara. Ini pas wajar mata kedua logic gate kira mem benama ekak kara. ATN putih mem hantar ini pada, mem meyak tiwara kara. Ini pas wajar mata kedua pandra panti mehium pada dikira kara. ATN wajar pasu ini pada, mem meyak tiwara kara. Putih deng pandra panti keran mem dewi pada mem awasan tikar. Itu kau tu ala mem dahai strain ini tabil la masa kiri deh. Mama revision class sekitar tulen padam pahat kiver kerela tiennye. Itu pura lagi syllabus sekiver kerana tienn da padang hatarai. E tamai putih word, excel, powerpoint, access. Hari deh, mang ay kien wa. Panti tu na patlagan deh pa. Revision class sekitar eti ke kerah. Tiari panti api himi itu laksanat deh. Ekinne ke ekinne ke ekinne ke gempurita kata keragane anne. Hari deh, revision class sekitar tiem kerana. Namu tapi udah ketikar borak kerana ane. Enisa. Itu kote. Mee keti kalle tulen, mang besar bede permainan kuat awal ini kerela tiennye. Kute itu kuda api mee paling ini pada mata mayanne. Mee tiari kelas seke, dor toro toro ha sanni meten taakshne bahita kerna sesra gan api kata keranne. Sesra gan kata kerna kute. Islam kute iraj gan kata kera. Iraj. I government kira tienno. Hari deh. Puteh ini raja kira kianne raja kwisin toroturuha sanniwedana taakshne bavita kerala thamarate purvesiante samagam valate vinat rajan valate saha sevakayante seva sapene kata pikino ini raja kiala. Itu kote ini ada tinga pi islam kata kera raja kwisin government to citizen. Rajya Visin Purvesiyan, tapi kediyen kena G to C kiyala.
මේක තා ඔයාලා ඉන්න බැරි වුණා නම් මම අර ඊයේ රෑ ලින්ක් එකක් දැම්මා. ඒ ලින්ක් එකට ගිහිල්ලා ඔයාලගේ ඒ අවසාන දවසට අදාළ වීඩියෝ එක බලන්න. හරිද? ඊට පස්සේ දෙවෙනියට අපි කතා කරා ආ ගවර්න්මන්ට් ටු එම්ප්ලොයි රජය විසින් සේවකයන්ට පළවෙනි පොතේ රජය විසින් පුරවැසියන්ට ඒකට අපි කියනවා ජී ටු ඊ කියලා. ඊට පස්සේ අද කතා කරන පොතේ Government to government to government. Ekiyo mokadda? Rajayak visin wenath rajyan walata. Api ekata kiyana G to G. Rajayak visin wenath rajya walata. Ade nan api katha karana puthe mokadda? Me E rajya yatate rajayak visin kohomada wenath rajya ekata sewa sapeema siddha karanne kiyala. Daganne nan anka 3 G to G. රජයක් විසින් වෙනත් රාජ්‍යවලට රජයක් විසින් වෙනත් රාජ්‍යවලට ලියනුතේ තරුවක් දාලා රජයක් විසින් වෙනත් රාජ්‍යයන් වලට රජයක් විසින් වෙනත් රාජ්‍යයන් වලට ඉන්ඩිස්පීඩියම් ක්ලාස් එක පොතේ බදාදර තියෙන්නේ රජයක් විසින් වෙනත් රාජ්‍යයන් වලට සේවා සපේන ආකාරය රජයක් විසින් වෙනත් රාජ්‍යයන් වලට सेवा सफेद आकार है पहाड़ तीन देखवे පොතේ දැන් අපි කතා කරන්න මේ රජයක් විසින් වෙනත් රජයකට කොහොමද සේවා සපයන්නේ කියලා. හරිද? දැන් අපි මේ විදිහට කතා කරමු. දැන් අපි මෙතෙක් කල් කතා කරන්නේ රජයක් විසින් කොහොමද පුරවැසියන්ට සේවා සපයන්නේ කියලා. ඇත්තරම මේ අපේ රටේ පුරවැසියන්ට හරිම අඩුයි සේවයක්
වෙනවා රජේ මොකද හේතුව පුතේ මේ රජෙන් වැඩි හරියක් කරන්නේ පුරවැසියන් තලාපෙලා හිරිහැර කරන එක. දැන් ඔබ දන්නවා කොරෝනා වසංගතයෙන් අපි මාස ගාණක් එක දිගට රටවල් වහලා තිබ්බා. හැමෝටම පුතේ හැමෝගේම ආර්ථිකයට ඒක බලපෑවා. දැන් ඔබ දන්නවද මේ ලෝකේ දියුණු රටවල් දැන් අපි තාම දියුණු වෙමින් පවතින රටක්නේ. හරිද? මම මේ අපේ රටට අගෞරව කරනවත් එහෙම කරනවත් නෙමෙයි මං කියන්නේ. අපි ඉපදෙන කාලෙත් පුතේ ලංකාව දියුණු වෙමින් පවතින රටක්. අපි මැදිවියට පැමුණාමත් ඒකත් තාමත් ලංකාව දියුණු වෙමින් පවතින රටක්. අපි අම්මල තාත්තල ඉපදිච්ච කාලෙත් පුතේ ලංකාව දියුණු වෙමින් පවතින රටක්. ඒතොර ඉදන්නකම කොතනද ගැටලුව කියලා. එතකොට මේ දියුණු රටවල පුතේ මාසිකව ලක්ෂ ගාණක මුදලක් ඒ පුද්ගලයන්ට දුන්නේ ඇමරිකාව, ඉතාලිය ඒ වගේ පුතේ රටවල ලොක්ඩවුන් කාලේ වියදම් සඳහා රජයෙන් දෙන්නේ මුදල්. එතකොට අපිට හිතාගත්ත හැකි නේ අපිට කොහොමද රජයෙන් මුදලක්වත් දුන්නත් කිසිම සහනයක්වත් ආවද එහෙම කියලා. එතකොට ඒ පුරවැසියන්ට අපේ ඇත මෙහෙම තිබ්බට ඒ කියන්නේ අපිට හරිම අඩුවේ රජයක් විසින් සේවය රජෙන් ලැබෙන වරප්‍රසාද. ඇයි ඒ අඩු? ලංකාවේ වියදම වැඩි. ආදායම අඩුවේ වියදම වැඩි. එතකොට මොකද කරන්නේ? ඒ වියදමට ගලප ගන්න බදු වැඩි කරනවා නම් මනම් එහෙම වැඩ තියෙනවා. හරිද? මං ඊයේ පන්තියේ පොඩි කොටසක් තියෙනවා ඒක ඒ ලින්ක් එක දාන්නම්. ඒකේ ටිකක් වැඩිපුර විස්තරයක් තියෙනවා. ඒක මුලින්ම මාය විස්තර කරන්න ගියත් ඔකම ගොඩක් වෙලා යනවා. හරිද? එතකොට මුතේ රාජ්‍යයක් විසින් වෙනත් රාජ්‍යයකට කියලා කියන්නේ දැන් අපිට වෙනත් දැන් ඔයා දැන් මම මේ මොහොතේ මීරිගම ඉන්නේ. මට හිතෙනවා මිනුවන්ගොට්ටෙන්ද කිසි ගැටලුවක් නැහනේ. ගත්ත වාහනේ මිනුවන්ගොට්ට ගම්පහට එන්න. ගත්ත වාහනේ ඩෝංගල් ගම්පහට ගියා. එහෙම නැත්නම් මට මීරිගමෙන් කෝච්චියට නැගලා ගම්පහින් බහින්න පුළුවන්. බස් එකේ යන්න පුළුවන්. කිසි ගැටලුවක් නැහැ. Tamante sitse යන්න පුළුවන්. හැබැයි පුතේ රජයකින් වෙනත් රජයකට රජයක් කියන පුතේ රටක්. දැන් ලංකාව ශ්‍රී ලංකාව තුල තියෙන එක රජයක්නේ. ශ්‍රී ලංකාව තුල එක රජයක් තියෙන්නේ. රජයන් දෙකක් නැහැ. කලින් තිබ්බ රජයන් දෙකක් LTT සහ අපේ ශ්‍රී ලංකා ප්‍රජාතන්ත්‍රවාදී ජනරජය කියලා. ඊට පස්සේ අපි ඒක පරාජය කරලා අපි ඒක ජයග්‍රහණය කරානේ. එතකොට එක රජයයි තියෙන්නේ. එතකොට රජයක් විසින් අපි දැන් වෙනත් රජයක නැත්නම් වෙනත් රටකට මාරු වෙනකොට අපිට හිතිච්ච විදිහට යන්න බෑ. හරිද? අපි විසින් පුතේ මොනවද? ගමන් බලපත්‍රයක් ගන්න ඕන. ගමන් බලපත්‍රයක් අරගෙන ඊට පස්සේ ඒ රටවල් වලින් රටවල් වලට යනකොට පුතේ ඒගොල්ලෝ යම්කිසි දේවල් ප්‍රමාණයක් ඉල්ලුම් කරනවා. දැන් උදාහරණයක් විදිහට අපිට ওই බැංකොක් වගේ යන්න account එකේ රුපියල් ලක්ෂයක් විතර තිබ්බහම ඇති. මාලදිවෙන් යන්න නම් එහෙම ඕනෙත් නෑ. ඒ රටවල් වලට. හැබැයි අපිට ජපානේ වගේ යන්න අපි අනිවාර්යෙන් account එකේ ලක්ෂ 50ක් කෝටියක්වත් අනිවාර්යෙන් තියෙන්න ඕනේ. ඒ කියන්නේ ඒ රටවල් වලින් පුතේ දියුණු රටවල් වලින් එහෙම ගන්නෙ නෑ. ඇයි ඒ ගන්න නැත්තේ? අපේ වගේ රට වලින් ගන්න නෑ. දැන් උදාහරණයක් විදිහට ඇමරිකාවෙන් දැන් ජපානයට හරිය ලේසියි යන්න. ජපානි දැන් ඇමරිකාවට හරිය ලේසියි යන්න. අපේ රට වලින් ගන්න නෑ. ඇයි ඒ ගන්න නැත්තේ? අපේ රටවල අය ගොඩක් ගිහින් කරනවා මොකද්ද? සංචාරකෙක් විදිහට යනවා. ටිකට් එක අරගෙන සංචාරකෙක් විදිහට ඇවිල්ලා ඇතුළ හැංගිලා ඉන්නවා. හැංගිලා ඉන්නවා කියන්නේ ඇතුළ ජොබ් බෑග් කරගෙන ඒ රටේම නැවතිනවා. අන්න ඒ නිසා තමයි මේ අර වීසා නිකුත් කරන්නේ නැත්තේ. එතකොට පුතේ දැන් හිතන්න ඔයාට රටකට යන්න ඕන නැ කියලා. පුතේ අපේ රජය විසින් මෙන්න මේ විදිහට සේවා සපයනවා. මොකද්ද? ශ්‍රී ලංකා රජය විසින් පුතේ ලෝකේ තියෙන බොහෝමයක් රටවල තානාපති කාර්යාල හදලා තියෙනවා. දැන් කොළඹ කියොත් එම්බසිය කියලා කියන්නේ ජපාන් එම්බසිය, කුවේට් එම්බසිය, සෞදි එම්බසිය, ඇමරිකන් එම්බසිය. ඒ විදිහට එතකොට මේ තානාපති කාර්යාල සහ පුතේ වීසා පහසුකම් පිළිබඳ සියලුම විස්තර ශ්‍රී ලංකා රජය විසින් අපිට ලබා ගන්න මේ එම්බසි සඳහා අවසර දීලා ඒගොල්ලෝ අනුග්‍රහයෙන් ඉදි කරලා තියෙනවා. එතකොට පුතේ දැන් හිතන්න ඔයාලට ඇමරිකාවට යන්න ඕන නැ කියලා. ඔයාලට කෙලින්ම යන්න පුළුවන් ඇමරිකන් එම්බසි එකට ගිහිල්ලා ඊට පස්සේ ඔයාගේ හේතුව කියලා එයාලත් එක්ක සියලුම විස්තර කතා කරගන්න පුළුවන්. ඒ කියන්නේ පුතේ ඒජන්ට් කෙනෙක් ඉන්නේ ඇමරිකාවේ නියෝජිතෙක් ලංකාවේ ඉන්නවා. සෞදි අරාබියේ නියෝජිතෙක් ලංකාවේ ඉන්නවා. ඩුබායි රටේ නියෝජිතෙක් ලංකාවේ ඉන්නවා. ඒ විදිහට අනිත් එක පුතේ රටකින් රටකට යනකොට ඒ වීසා ඒ කියන්නේ වීසා එකක් නිකුත් කරනවා. ඒ කියන්නේ අපි ඉන්න කාල සීමාවට අදාළව ලියන්න අංක එක තානාපති කාර්යාල සහ වීසා පහසුකම් පිළිබඳව විස්තර
තානාපති කාර්යාල සහ වීසා පහසුකම් පිළිබඳව විස්තර. තානාපති කාර්යාල සහ වීසා පහසුකම් පිළිබඳව විස්තර. තානාපති කාර්යාල සහ වීසා පහසුකම් පිළිබඳව විස්තර. වෙන රටක පුරවැසිභාවය හදාගන්න පුතේ මේ ඒක ආකාර කීපයක් තියෙන එකක් ඔයාගේ ඥාතියෙක් ඉන්නව නම් ඒක ලේසි. එහෙම නැත්නම් අපිට මේ ටික කාලයක් රටේ ඉඳලා අධ්‍යාපන සුසුකම් තියෙනව නම් ඒත් පුළුවන් විශේෂයෙන් ඔය උපාධියක් වගේ තියෙනව නම් හරි ලේසියෙන් ඉල්ලුම් කරන්න පුළුවන්. ඒ දිනු රටකට යනකොට පුතේ දෙකක් බලනවා සලකලා. හරිද? එකක් තමයි සල්ලි කියන්නේ account එක අනිත් පැත්ත ඉගෙනීම. එකන හොඳ এডুকেෂන් අධ්‍යාපන සහතික තියෙනවා නම් ඒකන උපාධි ඒ දක්වා තිබ්බ සහතික තියෙනවා නම් ලේසියෙන් ඒගොල්ලෝ පුතේ රටකින් රටකට ගන්නවා. එතකොට ඒ වගේම පුතේ අධ්‍යාපන සහතික නැත්තම් සල්ලි තියෙන්න ඕන. සල්ලි තියෙනවා නම් ඒත් ගන්නවා. පැහැදිලිද? එතකොට ඔයාලට තේරෙනව නේද මේ ලෝකෙ වෙනස් කරන්න පුළුවන් දේවල් දෙකක් තියෙනවා. එකක් තමයි සල්ලි, අනිත් එක අධ්‍යාපනය. එතකොට අධ්‍යාපනයේ හරහා සල්ලි හොයාගන්න පුළුවන්. අධ්‍යාපනයේ හරහා අපිට සල්ලි හොයාගන්න පුළුවන්. පැහැදිලි නේද? එතකොට තානාපති කාර්යාල සහ වීසා පහසුකම් පිළිබඳව විස්තර. ලියන්න පුතේ ඊගාව එක. රජයේ නීති රීති සහ සංචාරකයන් පිළිබඳ සහය වීම. රජයේ නීති රීති සහ සංචාරකයන් පිළිබඳව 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 සහය වීම. ඒ කියන්නේ පුතේ රටකින් රටකට මාරු වෙනකොට අපි අනිවාර්යෙන් ඒ රටේ නීති වලට අනුකූල වෙන්න ඕන. යම්කිසි වරදක් කරලා අපිට කියන්න බෑ අපි මේක දැනන් හිටියේ නෑ කියලා. පුද්ගලෙක් විදිහට පුතේ අනිවාර්යෙන් දැනගෙන ඉන්න ඕන නීතිය කියන දේ. නීතිය නොදැන සිටීම නිදහසට කරුණක් නෙමෙයි. ඒතකොට දැන් උදාහරණයක් විදිහට හිතන්න අපේ රටේ මම මේ රටවල් පහත් කරනවානේ මම කියන්නේ රටින් රටට නීතිය වෙනස් වෙන ආකාරය. අපේ රටේ පුතේ යම් කිසි වරදක් වුණොත් එහෙම අපි එක්ක දඩ මුදලක් එමන් නැත්තම් සිර දඬුවමක් ඒ කියන්නේ අමානුෂීය දඬුවම් නැහනේ. ඒ කියන්නේ බන්ධනාගාරයට දැම්මත් අමානුෂීය නැහනේ. කණ්ඩ තුන් වේලෙම දෙනවා. වැඩක් පලක් කරගෙන ඉතින් අර එක දණකට හිර වෙලා ඉඳයි තියෙන්නේ. නමුත් පුතේ ඔය අරාබි රටවල් වල එහෙම තියෙන දඬුවම් ප්‍රමාණය දන්නවනේ. අත් කපනවා, කන් කපනවා, කසපාරවල් අන්නේ වගේ රටකින් රටකට යනකොට පුතේ
මේ දඩුවම් නැත්නම් නීති රීති එකින් එකට වෙනස් වෙනවා. ඒකයි. ඊට පස්සේ පුතේ ඊගාවට අපි කතා කරනවා ශ්‍රී ලංකා රේගු සහ මේ මේ දාන ශ්‍රී ලංකා රේගු විස්තර ශ්‍රී ලංකා රේගු විස්තර ශ්‍රී ලංකා රේගු විස්තර කස්ටම් එක කියලා කියන්නේ අන්න ඒකට ශ්‍රී ලංකා රේගු විස්තර රේගුව කස්ටම් එක කියලා කියන්නේ ශ්‍රී ලංකා රේගු විස්තර ඕලෙවලියල නෙමෙයි පුතේ උසස් පෙළ ඕන නැත්තම් මේ දැන් ජපන් වගේ යනවනම් ජපන් භාෂාව කරලා එහෙම ඒ ස්කෝල් එකට දාන්න පුළුවන් හැබැයි ඉතින් පොඩි කට්ටක් තියෙනවා පළවෙනි දවස් කීපෙකින් එන දවස් කියන අවුරුදු දෙක තුන ඉතින් ලොකු කට්ටක් තියෙනවා ශ්‍රී ලංකා රේගු විස්තර පොතේ මේ ශ්‍රී ලංකා රේගුව කියලා කියන්නේ ශ්‍රී ලංකා රජයට විශාල ආදායමක් හිමි කරලා දෙන ආයතනයක් හරිද ශ්‍රී ලංකා රේගුව කියන්නේ ශ්‍රී ලංකා රජයට විශාල ආදායමක් හිමි කරලා දෙන ආයතනයක් දැන් අපි ගත්තොත් දැන් සාමාන්‍යයෙන් ඔය අපි ඔය වාහනවල තියෙන ඔය සාමාන්‍ය ජිප් එකන්නේ හොඳම වාහනයක් කියලා කියන්නේ කාර් සහ ජිප් අපි නිකන් බලමු ජපානයට ගිහිල්ලා හරිද ජපානයට කියන්නේ මේ ට්‍රේන් එකෙන් ජපානයට යනවා නෙමෙයි අපි මේ ජපානයේ වෙබ් අඩවියට ගිහිල්ලා ජපානයේ ටොයෝටා සමාගමේ ජපානයේ වෙබ් අඩවියට ගිහිල්ලා මම මෙතන ටයිප් කරනවා toyota.japan toyota.jp අනේ මම දැන් ඉන්නේ මේ ජපානයේ ඒ කියන්නේ ටොයෝටා සමාගමේ ජපාන් වෙබ් අඩවිය toyota.com නෙමෙයි ඈ දැන් මේක ජපානයේ ඉන්නේ Google Chrome එකෙන් පුතේ මේක ඔටෝමැටිකලි ට්‍රාන්ස්ලේට් වෙනවා දැන් මෙයාලගේ ඔය වාහන විස්තර තියෙනවා හරිද එතකොට දැන් මේ ඔය එක එක වාහන දැන් අපි SUV එකක් ගමු ආ SUV වල විවිධ තියෙනවා අපි ගමු Land Rover Prado කියන එක ගමු කොහොමද ලස්සන බලමු මේකේ ගාන කීයද කියලා මේ 2020 අවුරුද්ද 2020 55,30,000යි වාහනය මේ 55,30,000යි අපි දැන් බලමු රුපියල් වලින් කීයද කියලා රුපියල් වලින් කීයද බලමු yen to lkr කියලා මං ඒ කියන්නේ yen වලින් නේ තියන්නේ 55 ලක්ෂ කීයද තිබ්බේ 33,000යි 55 ලක්ෂ 33,000යි පුතේ මේ වාහනේ ලංකාවේ මුදලින් එනවා 1 කෝටි 16 ලක්ෂ 541ක් පොඩ්ඩක් ඉන්න වැරදුනා මට එක ගන්න 55,33,000 1,16,54 ඒ කියන්නේ ලක්ෂ 116ක් හරිද ජපානයේ වාහනේ ලංකාවේ මුදලින් අලුතින්ම ලක්ෂ 116යි හරිද අපි දැන් බලමු ලංකාවේ තියෙන දැන් ඔන්න ලක්ෂ 116යි ඒකොළුවේ තියාගන්න ලංකාවේ තියෙන වෙබ් අඩවියකට ගිහිල්ලා ikman.lk එකේ බලමු දැන් මේ වාහනේම කීයද තියෙන්නේ කියලා Prado 2020 මේ තියෙන්නේ දෙදාස් විස්ස බලමු විස්ස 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 මේ තියෙන්නේ මෙන්න බලන්න පුතේ මෙන්න ජපානයෙන් වෙන ගාන 1 කෝටි 16,54යි හරිද
ශ්‍රී ලංකාවට ඒක ආපුවාම කීයද මෙන්න ලක්ෂ 525ක් 5 කෝටි 25 ලක්ෂයක් එතකොට නිෂ්පාදනය ඒ කියන්නේ වාහනේ හදන්න යන ගාන වගේ 4 ගුණයකටත් වඩා වැඩි ගුණයක් ටැක්ස් පැහැදිලිද කියන එක එතකොට මේ සියලුම ටැක්ස් අය කිරීම ඒ කියන්නේ දැන් මේ වාහන වල විතරක් නෙමෙයි ඔයා ඔය පාවිච්චි කරන පෑන ඊට පස්සේ හැම දෙයකටම පුතේ මේ ෆෝන් එකේ පවා හැම දෙයකටම රජයෙන් බදු අය කරනවා ටැක්ස් එක හරිද හැබැයි දිනු රටවල පුතේ මෙච්චර ටැක්ස් නැහැ බදු නැහැ ඇයි ඒ රජයට ආදායම් තියෙනවද උදාහරණයක් විදියට දැන් ඔය ඩුබායි වගේ රටක් ගත්තොත් පුතේ තෙල් වලින් ආදායම් ගන්න පුළුවන් චීන වගේ රටවල් පුතේ තමන්ගේ රටේ නිෂ්පාදන අලෙවි කරලා ආදායම් ගන්නවා ඇමරිකාව වගේ ඇමරිකාව ඔයා දන්නවනේ මං උදේ පන්තිය කියලා දුන්නේ ප්‍රධාන වශයෙන් මෘදුකාංග සමාගම් සහ තාක්ෂණික සමාගම් වල මෞෂාකාව තියෙන ඇමරිකාව Google එක ඇමරිකාව Facebook ඇමරිකාව අපි මේ පාවිච්චි කරන Zoom එක ඇමරිකා Apple company ඇමරිකා එහෙම software වලින් සහ අවියාවිද වලින් යාලා ලොකු ගණන් ලොකු ව්‍යාපාර කරනවා අවියාවිද වෙලඳාමත් ගොඩක් ඇමරිකන් තියෙන්නේ ඒතර උදේ ඒ හැම රටකම දැන් ජපානේ නම් වාහන අපනයනය කරලා හරිද හැම රටකටම ආවේනික මුදල් හම්බ කරන්න පුතේ විදිහක් තියෙනවා හැබැයි ලංකාවට පුතේ කිසිම එකක් නැහැ ලංකාවේ තියෙන්නේ ඒ ගෙන්නනේවට ටැක්ස් එකක් ගන්න එක විතරයි. ඒ කියන්නේ ලංකාවට කියලා ස්ථිර ආදායම් මාර්ගයක් නැහැ. දැන් ඕන නම් අපිට පුළුවන් මේ ශ්‍රී ලංකාවේ වෙනම මොකක් හරි කම්පැනි එකක් පටන් අරගෙන ශ්‍රී ලංකාවේ හදන දේවල් පිටරට යවන්න. නමුත් පුතේ ඒවා එකක්වත් සාර්ථක වෙන්නේ නැහැ. ඇයි ඒ? සාර්ථක වෙන්න දෙන්නේ නැහැ. ඇයි ඒ සාර්ථක වෙන්න දෙන්නේ නැත්තේ? අපේ රටේ ඉන්න ප්‍රධාන මේ දේශපාලනඥයන් විසින් මම මේ දේශපාලනයට කඩේ යනවා නෙමෙයි හැමෝම එකයි ඒත් එකයි මෙහෙත් එකයි ඔක්කොම පුතේ ඒ රටවල් වලින් විශාල කොමිෂන් එන්නේ. ඔයාට මතකද අර 2014 දී 15 දී ආවා Nissan Leaf කියලා කාර් එකක්. තාමත් ඒක තියෙනවා. Nissan Leaf කියලා කරන්ට් එකෙන් දුවන වාහනයක් ආවාට මතකද? හරිද? මේ Nissan Leaf කියන වාහනේ පුතේ ඉස්සල්ලාම වෙළඳ පොළට එනකොට ලක්ෂ 21යි. ඉලෙක්ට්‍රික් කාර් එක අලුත්ම කාර් එක ලක්ෂ 21යි. හරිද? පුතේ ඔයා දන්නවා මේ ඉලෙක්ට්‍රික් වාහනේ වෙළඳ පොළට ආවත් සමගම පෙට්‍රල් ඩීසල් සඳහා තියෙන ඉල්ලුම මොකද වෙන්නේ අඩු වෙනවා ඉල්ලුම අඩු වෙනවනේ දැන් සාමාන්‍ය රජයක් විසින් කරන්න ඕන පුතේ පරිසර හිතකාමී වාහන ප්‍රොමෝට් කරන්නනේ ඒ නිසා තමයි මේකට ටැක්ස් එකක් තිබෙම නැහැ ඒ ගෙන්නපු ගානම වගේම තමයි මේ වාහනේ අලෙවි උනේ හැබැයි පුතේ අලුත් එකෙන් ටැක්ස් එකක් ගැහුවා දැන් මේ Nissan Leaf එකක් ගන්න ලක්ෂ 70ටත් වඩා උඩට යනවා ඉලෙක්ට්‍රික් වාහනයකට ඇයියේ මැද පෙරදිග තියෙන තෙල් අධිකාරිය බලපෑම ඇයි කොච්චර කොමිෂන් එකක් කරනවා දැන් ඔයාලා බාණ්ඩ පුතේ ඔය නිතරම නිවුස් වල දාන්නේ බාල තෙල් ගෙන්නෝ නැව කරවල යවුවා කියලා එතකොට මේ අහුවෙන්නේ කීයෙන් කීයද අපේ රටට ගොඩක් එන්නේ බාල යවුවා පැහැදිලිද ඒ ආකාරයෙන් එතකොට මේ රේගු විස්තරක් දෙනවා රේගු විස්තර දෙන්න වෙන මොකකටවත් නෙමෙයි පුතේ දැන් ඔයා හිතන්න ඔයා ඔයා වෙනත් රටක ඉඳන් ලංකාවට එන්න හිතන් ඉන්නවා. එතකොට ඔයාගේ සියලුම බාණ්ඩ බඩු බාණ්ඩ ලංකාවට වෙනකොට පුතේ මේ රේගුව හරහා එන්නේ. එතකොට මේ නිලධාරින් ඒ ටික බලලා යම්කිසි ප්‍රමාණයක් දෙනවාට ගුවන් යානයේ නොමිලේ අරන් එන්න. ඉතුරු ටික නැවේ හරි අරන් ඇවිල්ලා ඒ අදාළ බාණ්ඩවල වටිනාකම අනුව ටැක්ස් එකක් ගෙවන්න වෙනවා. පැහැදිලි නේද? ඊගවට අපි කතා කරනවා මේක අවසාන එක පුතේ රජය විසින් ව්‍යාපාර වලට කියන කොටස නෑ අපි තව එකක් ලියන්න තියෙනවා ශ්‍රී ලංකාවේ සුන්දර ස්ථාන සහ ශ්‍රී ලංකා සිටීම ලියන්න අවසාන එක ශ්‍රී ලංකාවේ සුන්දර ස්ථාන සහ ශ්‍රී ලංකාවේ සුන්දර ස්ථාන සහ ශ්‍රී ලංකා සිටීම ශ්‍රී ලංකාවේ සුන්දර ස්ථාන සහ ශ්‍රී ලංකා සිටියම
උදේ මේ රජයක් විසින් තව දෙයක් තමයි දැන් අපේ ශ්‍රී ලංකාවට ආදායම් ලබා ගත හැකි තව ක්‍රමයක් තමයි මේ සංචාරක ව්‍යාපාරය. ඒ කියන්නේ පුතේ මේ ශ්‍රී ලංකාව තුල මේ වෙනත් රටක දකින්න නොලැබෙන ලස්සන දේවල් තියෙනවා. දැන් අපිත් සමහර වෙලාවට මේ ලංකාවේ හැමතැනම දැකලා නැතුව ඇති. දැන් ඔබ දන්න ඔය ඩුබයි වල වගේ ඉන්නකොට සමහර වෙලාවට දවස් ගාණක් යන්න වෙන පුතේ මොහොතක් දකින්න. දැන් අපිට එහෙම නැහනේ. දැන් අපි මීරිගම ඉන්නවා නම් මීරිගම ඉඳන් විනාඩි 45 මීගමුව. මිනුවන්කොඩ නම් විනාඩි 5 භාගයක්වත් යන්නේ නැහැ මීගමුව. ඊට පස්සේ අපිට සීතලේ ඉන්න ඕන නම් පැය 4යි 5යි යන්නේ නුවරඑළිය ගිය හැකි. ඒ වගේ පුතේ මේ ලංකාව පිහිටීම දේශගුණේ ඊට පස්සේ සුන්දර ස්ථාන ඇති ලංකාව ලෝකයේ ඉහළ ස්ථානයක ඉන්නවා. දැන් ඔයා දන්නවනේ සීගිරිය. පුතේ ඔයා දන්නවා සීගිරියේ විදේශ සංචාරකයන්ට ටිකට් එක කීයද කියලා? ඩොලර් 50 ගානක්. ඒ කියන්නේ එක්කෙනෙක්ට රුපියල් 4000 ගානක් හෝ 5000 ගානක් වෙන්නේ එක්කෙනෙක්ට. ඉතින් හිතන්නකෝ දවසකට සංචාරකයෝ 10ක් ආවොත් එහෙම රුපියල් 50000ක්. 10 දෙනා දෙන්න සංචාරකයෝ 100 විතර 100 200 300 සමහරේ 1000 ගණනුත් එනවා. එතකොට හිතන්න මොනතරම් ආදායමක් එනවද කියලා. පැහැදිලිද? එතකොට හැබැයි පහුගිය කාලේ නම් එහෙම ආදායම් ආවේ නැහැ. පොඩින්ම කිව්වොත් රජයට පවා වැටුප් ගෙවා ගන්න සල්ලි තිබ්බේ නැහැ. දැන් ඔය ටීවී එකේ නිතරම යන්නේ රජයෙන් මෙච්චර ගාණක් ණය මෙච්චර ගාණක් ණය කියලා රජයත් ණයට දුවන්නේ. එතකොට ලංකාවේ පුතේ දැන් තියෙන තත්ත්වය අනුව ඉපදෙන්න ඉන්න දරුවා මට ඒ ගාණ මතක නැහැ. එන ගාණක් ණයයි. එතන අපි ගෙවන්න ඕනේ. අපි ගෙවන්නේ වට්‍රව ඍජුව ගෙවන්නේ නැහැ. ටැක්ස් වලින් ගෙවන්නේ. අන්න ඒ විදිහට. අන්න අවසානයේ පුතේ රජයේ විසින් ව්‍යාපාර වලට government to business. රජයේ විසින් ව්‍යාපාර වලට government to business. G to B. රජයේ විසින් ව්‍යාපාර වලට රජයේ විසින් ව්‍යාපාර වලට රජයේ විසින් ව්‍යාපාර වලට දැන් ඔතේ තරුවක් දාලා රජයක් විසින් රජයක් විසින් ව්‍යාපාර වලට සපයනු ලබන සේවා රජයක් විසින් ව්‍යාපාර වලට සපයනු ලබන සේවා පහතින් දැක්වේ. උදේ ලංකාවේ ඉන්න සියලුම මිනිසුන්ගේ සාක්ෂරතාවයේ 100%ක් ඉහළ ආවනම් මේ සියලුම කරදර වලින් අපිට ගොඩ එන්න පුළුවන්. අධ්‍යාපන මට්ටම ඉහළ ආවම ලකී නැද්ද? ලකී ඉන්නවා මේ ළඟ පාත ඉන්නවා. හොඳයි. පුතේ අද දෙමාපිය රැස්වීමක් තියෙනවා. ඒත් එක්කම මම දැන් පාඩම් තීරපන්ති පළවෙනි පාඩම තීරි ක්ලාස් එක මම කොහොමද ස්ලෝ යන්නේ. අපි අද 11ට ඉවර කරනවා. මේ පන්තියක් සාමාන්‍ය පැයක් එකමාරක් වගේ කරොත් ඒක ඇති. මම ඒක ඉවර කරලා තව වීඩියෝ එකක් තියෙනවා. වීඩියෝ එක බලන්න. ඒක පැය එකමාරක් ඒ වීඩියෝ එකක් තියෙනවා. එතකොට අද පැය 3ක් විතර කවර් වෙනවා. ඒ වීඩියෝ එක අනිවාර්යෙන් බලන්න. මේ 11ට ඉවර කළා වීඩියෝ එක දානවා ඒක බලන්න. ඒකේ මේ පාඩම ගැන ගොඩාක් පැහැදිලි කිරීමක් තියෙනවා. මෙතන කරොත් ඒ කාලේ අපරාධ නිසා තමයි මම මේ පැහැදිලි කිරීම තව එකකින් දාන්නේ. එතකොට 11ට පුතේ මේ මම කතා කරන්නේ ලින්ක් එකක් දාන්නේ ලින්ක් එකෙන් බලන්න. හරිද? මම හිතන්නේ මම වෙන්නත් ඔයාලට මේ ඔන්ලයින් ක්ලාස් වලින් වැඩිම වෙලාවක් උගන්වන ගුරුවරයා.
දෙමාපියන් රැසීමට අනිවාර්යෙන් සහභාගී කරවන්න පුතේ ඈ සර් කන්නාඩි නැතුව ලස්සනයි වාහන කන්නාඩි ගලවමු රජයක් විසින් ව්‍යාපාරවලට ලබා දෙන ලබන දෙන ලබන සේවා පහතින් දැක්වේ නේ ඒ වෙනවෙ ලෙන්ද පළවෙනි එක මුදල් ගෙවීම සහ බැංකු තොරතුරු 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 කියන්න පුතේ සෙල්ලම් නැහැ බිස්නස් එකක් කරනවා කියන්නේ රජයට ටැක්ස් ගෙවන්න ඕන මුදල් ගෙවීම සහ බැංකු තොරතුරු Mudal gewim saha bengku turu-turu. Dimapi resim atata tiyenne puthe re atata. Man group ekata message ekak dala tiyenne. මෙහෙම දෙයක් තියෙනවා පුතේ. දැන් අපි මේ අභිමානයෙන් සෙමරුවන් පෙබරවාරි 4 වෙනිදා. අපේ නිදහස හරිද? සුද්ධ මේ රටට නිදහස ලබා නොදී අපි යටත් විජිතයක් විදිහට තිබ්බනම් අද අපි මාර දිනුවක් වෙලා පුතේ. ඔයා දන්නවනේ දැන් මේ විදිහට යටත් විජිතයක් දැන් ඉතිහාසය ඉගෙන ගන්නවා මෙහෙම කරා අපේ වීරයෝ හිටියා කියලා. දැන් ඔයාට තේරෙනවද පුතේ? වෙන රටක් එක්ක අපේ රට සංසන්දනය කරනකොට අපි කොහෙද ඉන්නේ අපේ රටේ සෞඛ්‍ය පහසුකම් තියනවද හරියට කිසිම දෙයක් නැහැනේ මම මේ රටට අගෞරවවත් මුකුත් කරනා හැම නෙමෙයි කියන්නේ දැන් ඔයා දන්නවා ඔය රේල් සුද්ධ හදපු රේල් පාරවල් දෙමෝදර ජටා පාලම ඇල්ලේ යනකොට හම්බෙන ආරුකු නමේ පාලම තාම ඒවනේ තියෙන්නේ අපිට මේ හම්බන්තොට හදපු රේල් පාරෙන් නුනේ කිසිම දෙයක් පුතේ ආන් ආණ්ඩු කීපයක් ආව එක්කෙනෙක්ටවත් හදාගන්න බැරි වුණානේ හැමෝම බලන්නේ තම තමන් දිනු වෙන්න හරිද දැන් ඉස්සර පුතේ ඩොලර් එකක් ගන්න ඉස්සර එක ඩොලර් එකක් ගන්න රුපියල් 10ක් 15ක් වගේ ගියේ දැන් පුතේ එක ඩොලර් එකක් ගන්න අපි රුපියල් කීයක් ගෙවන්න ඕනද 190ටත් ඉහළ දවසින් දවස දවසින් දවස අපේ රුපියල් යගේ අඩු වෙනවා පැහැදිලිද කියන එක එතකොට එහෙම නිදහස නොදී තිබ්බනම් එහෙම පුතේ අපි ඔක්කොටම අනිවාර්යෙන් මොකද්ද නොමිලේ ඉංග්ලන්ඩ් සිටිසන්ෂිප් එක හම්බෙනවා දැන් බාණ්ඩිය රටවල් කොච්චර දියුණුයිද පහසුකම් අධ්‍යාපන පහසුකම් හැම දෙයක්ම අතින් එයාලා දියුණුයි අනික පුතේ ඒ පිට රටවල මිනිස්සු පුතේ ගොඩක් සතුටින් ඉන්නේ ඇයි ඒ සතුටින් ඉන්නේ සල්ලි තියෙන හින්දා ඇයි ඒ ආදායම් විෂමතාවය හරි අඩුයි ආදායම් විෂමතාවය කියන්නේ පුතේ පොඩි රැකියාවක් කරන්න සහ ලොකු රැකියාව දැන් අපේ රටේ එක ගොඩක් තියෙනවානේ කම්කරු රැකියාවකට අඩු ගාණක් හම්බෙන්නේ වෙනත් ඒ ඔය විදායක රැකියාවකට ලොකු ගාණක් වෙන රටවල ලොහම නැහැ පුතේ කම්කරුවටත් පුළුවන් වෙනත් රටක ඇවිදලා හොඳට එන්ජොයි කරලා එන්න පුළුවන් එයාට ඒ සරිලන මුදලක් හම්බෙනවා පැහැදිලිද එතකොට දැන් ඔයාලා මේ මම මේ ආණ්ඩු පෙරලන්න කතා කරන්නේ නැමෙ මේ පොදුවේ මං කියන්නේ මේ මෑත කාලේ වෙච්ච දේවල් එක්ක නිදහස හම්බෙන්නේ නැතුව තියදී අපි මේ සමරන්නේ කිසි දෙයක් නැහැ නිදහස හම්බුණා කියලා කී දහහක් නැයිද අපි ලෝකෙට ඒ ආකාරයෙන් එතකොට පුතේ සියලු දෙනාට මේව වෙනස් කරන්න පුළුවන් සාක්ෂරතාවය ඉහළ නැංගුවොත් මෝඩ මිනිස්සු ගන්න වැඩි වෙනවා කියන්නේ අනිවාර්යෙන් ඒ අපේ සාක්ෂරතාවය පල්ලෙහාට බහිනවා මුදල් ගෙවීම සහ බැංකු තොරතුරු ලියන අංක දෙක ව්‍යාපාර ලියාපදිංචිය සහ ව්‍යාපාර ලියාපදිංචිය
ව්‍යාපාර ආයෝජන සහ වාණිජ සංවිධාන පිළිබඳව තොරතුරු. එතකොට අපේ මේ රජය විසින් අපිට අවස්ථාව හදලා දීලා තියෙනවා පිටරටක ආයෝජනය කරන්න. හැබැයි පිටරටක ආයෝජනය කරන්න අපිට සල්ලි නැහැනේ. ඒක වෙනම කතාවක්. ඒක අනිත් පැත්ත වෙන්නේ පිටරට වලින් ඇවිල්ලා තමයි අපේ ලංකාව තුළ ආයෝජනය කරන්නේ. දැන් මේ ළඟදී එහෙන උද්ඝෝෂණයක් ගියේ වරායේ නැගෙනහිර ජැටිය ඉන්දියාවට දෙනවා කියනවා, බටහිර ජැටිය චීනට දෙනවා කියනවා. එහෙම එහෙම ගොඩක් ඒ ලංකාවේ බහුතරයක් සම්පත්වල පුතේ මේ දවස්වල හිමිකාරීත්වය යන්නේ චීන සහ ඉන්දියාවට. හයිවේ එකත් එහෙමයි. ඔය අපේ කටුනායක හයිවේ එක නෙමෙයි, ඒක ශ්‍රී ලංකාවේ රජයෙන්මයි. ඔය දක්ෂිණ අධිවේගී මාර්ගයේ මම දැන් අවුරුදු 15ක් කර 20ක් කර යනකම් ඒ ආදායම් ඒ චීනට. ඒක මේගොල්ලෝ ඇවිල්ලා සල්ලි වේදම් කරලා හදනවා. අවුරුදු 5-10ක් 15ක් හෝ 20 මට කාලේ මතක නැහැ. ඒ කාල සීමා තුළ මේගොල්ලෝ ආදායම් ටික එකතු කරගෙන ඒක අපිට දීලා ටටා කියලා යන්න යනවා. එතකොට ඒ සම්බන්ධ තොරතුරුත් අපිට ලබා දෙනවා. පුතේ වාගේ group එකට අලුත් link එකක් දාලා තියෙනවා. ඒ link එකෙන් තමයි එකමාර කොටසක් තියෙනවා. ඒක බලලා මුකුත් ලියන්න එපා. ලියන්න කිසිම දෙයක් නැහැ. හොඳට ඒ මං කියන දේ පැහැදිලි කරගන්න. එතනින් එහාට මේ පාඩමේ කිසිම දෙයක් ඔයාට එක අකුරක්වත් පාඩම් කරන්න නැහැ. මේ කියන එක විතරක් හොඳට අහගෙන ඉන්න. හරිද? එහෙනම් පුතේ අදරය අටට පොඩේ පොඩේ ව්‍යාපාර ආයෝජන සහ වාණිජ සංවිධාන පිළිබඳ තොරතුරු. වාණිජ සංවිධාන පිළිබඳ තොරතුරු. වාණිජ සංවිධාන ගැන ඔයාලා කොමස් සර්ගෙන් අහන්න. අහලා කියන්නකෝ යා මොකද කිව්වේ කියලා. හොඳයි. එහෙනම් පුතේ අද කරපු ටික තේරෙන්නේ නැති කියලා මා හිතනවා. රැ 8ට එනම් හම්බුන දෙමාපිය රැස්වීම සියලු දෙනාම අනිවාර්යෙන් එන්න. අද පාඩම හොඳයි නම් තේරුණා නම් මැසේජ් එකක් දාන්න. ලින්ක් එක දාලා තිනවා. ඒ ලින්ක් එකෙන් ගිහින් බලන්න. අනිවාර්යෙන් ඒ දේ සිදු කළ යුතුයි. පැහැදිලිද? එහෙනම් සියලු දෙනාට පුතේ අයබෝවන්. ලින්ක් එක දාලා තියෙනවා ඔයගේ group එකට. ඒකෙන් ගිහින් සම්බන්ධ වෙන්න.